ආයිබුවන් කියලා පිළිගන්නවා අපේ health tips YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. මම අද කතා කරන්න යන්නේ මේ ඔයාට සුව නිින්දකට බාධා ඇති වෙන්න පුළුවන් වැඩක් ගැන. ඒ කිව්වේ ගෙරවිල්ල ගැන. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඔයාගේ යාළුවෙක් එහෙම නැත්නම් ඔයාගේ ගෙදර කවුරු හරි ගොරවනවා. ඔයාට තියෙන පුදුම ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඔයාට නිදා ගන්න බෑ. ඒ වගේම අනිත් අයට. එයා නම් සැප නිින්ද ඉන්නවා. එමත් අපි නිදාගන්නේ කොහොමද කියන ප්‍රශ්නේ මතුවෙනවානේ. ඉතින් ගොරවනවා කියන්නේ හොඳින් සැපට නිින්ද ගිහින් කියන එක කියලා තහවුරු කරගන්න පුළුවන් සාධකයක් කියලා තමයි ගොඩක් අය විශ්වාස කරන්නේ. ඒත් මේක එහෙම දෙයක් නන්නේ. අපි බලමු මොකක්ද මේ ගෙරවිල්ල පිටිපස්සේ තියෙන කතන්දරේ කියලා. ඉතින් මේ ගෙරවීම කියලා කියන්නේ ශ්වසන පද්ධතියේ වාතය ගමනාගමනට සිද්ධ වෙන බාධාවක් නිසා මේ ශ්වසන ව්‍යුහයේ ඇතිවන දෙදරිකමක්. එහෙම නැත්නම් වයිබ්‍රේට් වීමක් කියලා අපිට සරලව හඳුන්වන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් මේ හුස්ම ගමන් කරන මාර්ගයේ අවහිර වීමක් නිසා අමාරුවෙන් ගමන් කරන වාතයේ ශබ්දය තමයි අපිට ඇහෙන්නේ. ඉතින් මේක කිව්වොත් මේ නිින්දෙන් තමයි ශ්වසන පද්ධතිය හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියන එක කියන්න පුළුවන් දෙයක් මේ ගෙරවීම කියන්නේ. මේකේ තියෙන වාසි අවාසි මොනවද? ඇත්තටම කිව්වොත් මේකේ වාසි නම් නැහැ. අවාසිම තමයි තියෙන්නේ. ඒ කිව්වේ ඔයාට සුව නිින්දකට මේ දෙයින් බාධාවක් ඇති වෙන්න පුළුවන්. අපි දැන් බලමු සවිස්තරාත්මකව මොකක්ද මේ ගෙරවිල්ලට තියෙන හේතු කියලා. සුළු නිින්දේ ඉඳන් තද නිින්දට වැටෙන්න මේ මාංශ පේශි ලිහිල් වෙලා වැඩි වෙලා මේ ගෙරවීම වැඩි වෙනවා. මුඛයේ පිහිටීම අනුව කෙටි තල්ලක් තියෙන කෙනෙකුගේ වාතය ගමන් කරන්න තියෙන මාර්ගයේ කෙටිවීම, ඒ වගේම නිින්දට පෙර ඇල්කොහොල් භාවිතා කිරීම නිසා ඕමනා ප්‍රමාණයට වඩා මේ ශ්වසන මාර්ගයේ මාංශ පේශි ලිහිල් වීම, ඒ වගේම උපතින් පිහිටන නාසයේ උගුරේ අසාමාන්‍ය තත්ත්වයන් නිසා මේවා ඇති වෙන්න පුළුවන්. හොඳ නිින්දක් කලින් ඔයා නොලැබ තිබුණොත් ඔයාට මේ නිින්දේදී මාංශ පේශි අධිකව ලිහිල් වීම නිසා ඇති වෙන්න පුළුවන්. ඒ වගේම නිදියන ඉරියව්ව, ඒක ඔයා උඩුබැලිය අතර නිදා ගන්නවා නම් මේ උගුරේ මාංශ පේශි ගුරුත්වාකර්ෂණයේ බලපෑමට ලක් වීම නිසා ශ්වසන මාර්ගේ පටු වෙන්න පුළුවන්. මේ දේවල් තමයි ගොඩක් දුරට මේ ගෙරවිල්ල කියන දෙයට හේතු වෙන්නේ. ඉතින් ගොඩක් අය අහන ප්‍රශ්නයනේ මේ ගොරවන එක සාමාන්‍ය දෙයක්ද කියලා. අපි සුළුවෙන් ගණන් ගන්න නැති වුණාට මේ ගෙරවීම කියන්නේ සාමාන්‍ය ක්‍රියාවක්ම නම් නෙවෙයි. ඔයා ඉහත කියපු හේතු වලට අමතරව මේ ගෙරවීම කියන්නේ obstructive sleep apnea කියන රෝගයේ මූලිකම රෝග ලක්ෂණය වෙන්න පුළුවන්. ඒ කියන්නේ නිරන්තරයෙන් නැවත සිද්ධ වෙන මේ ශ්වසනය නැවතීම, ඒ වගේම නැවතත් ආරම්භ වීම වගේ නිින්දේ අක්‍රමවත් බවට සම්බන්ධ වෙන රෝගයක්. අධිකව ගෙරවීම සහ කොච්චර ලොකු නිින්දක් ඔයා ලැබුවත් ඔයාට අධිකව දැනෙන මහන්සිය මේ රෝග ලක්ෂණය නැත්නම් මේ රෝගය හඳුනා ගන්න පුළුවන් ප්‍රධානම ලක්ෂණය. ඉතින් මේකට තියෙන ප්‍රතිකාර ගත්තම වෛද්‍යවරයෙක් මූලිකවම නිර්දේශ කරන්නේ ඔයාගේ සුළු දෛනික චර්යාවන් වෙනස් කරගන්න කියලා. ඒ කියන්නේ ශරීර ස්කන්ධය අඩු කරගන්න, නිින්දට ලං වෙලා ඇල්කොහොල් භාවිතය නවත්වන්න, ඒ වගේම නාසයේ අවහිරතා සඳහා තියෙන ප්‍රතිකාරات ඔයා නිදා ගන්න ක්‍රමයේ උඩුබැලිය අතර නම් ඒක දේවල් වලින් වැළකීමක් වගේ දේවල්. ඉතින් මේ දේවල් වලුත් මේ ගැටලුව විසඳෙන්නේ නැත්නම් ඔයාට මුඛයට පළඳින උපකරණයක් හරි නැත්නම් මුඛ ආවරණයක් වගේ මේ අවහිරතාව මගහරින්න උත්සාහ කරන්න පුළුවන්. ඉතින් කිව්ව කාරණා දෙකම ඔයාට වෙනසක් කරන්න බැරි නම්, ඒ කියන්නේ ඒ කාරණා දෙකෙන්ම ඔයාට ප්‍රතිඵලයක් අත් වෙන්නේ නැත්නම් වෛද්‍යවරු විසින් නිර්දේශ කරනවා ශල්‍ය කර්මයක් මගින් මේ දේවල් වෙනස් කර ගැනීම. ඒත් මේ දෛනික චර්යාවන් වලට පුරුදු වෙලා ඒ මගින් ඔයාගේ මේ කියන තත්ත්වය මගහරවා ගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා.